කොහොමද යාළුවනේ? ඔන්න මම අද ඇවිල්ලා ඉන්නේ වෙනස්ම විදිහේ වීඩියෝ එකක් අරගෙන. ඔයාලා චිත්‍ර අඳින්න කැමති නේද? ඔයා වඩාත්ම කැමති ගායකයෙක්ව, නළුවෙක්ව, ක්‍රීඩකයෙක්ව, එහෙමත් නැත්නම් ඔයාගේ පෙම්වතා හෝ පෙම්වතියව චිත්‍රයට නගන්න කැමති ඇති. හැබැයි ඔයාට චිත්‍ර අඳින්න බෑ කියලා ඔයා උත්සාහයක්වත් අරගෙන නැතුව ඇති. හැබැයි අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ සහජ චිත්‍ර ඇඳීමේ කුසලතාවයක් නැතුව වුණත් ඉතාමත් පහසුවෙන් චිත්‍රයක් ඇඳ ගන්න විදිහ. මුලින්ම අපි බලමු චිත්‍රය අඳින්න අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවාද කියලා. චිත්‍රය ඇඳීමට සුදුසු කඩදාසියක් හෝ කැන්වස් එකක්. ග්‍රිඩ් එක ඇඳ ගැනීමට පෑනක්. චිත්‍ර ඇඳීමට සුදුසු HB වර්ගයේ පැන්සලක්. ෂේඩින් කිරීමට HB වර්ගයේ ප්‍රමාණ 3 සහ 5 පැන්සල් දෙකක්. අඩි රූලක් සහ මකන කෑල්ලක්. ඊට පස්සේ ඕන කරන්නේ ඔයා අඳින්න කැමති පුද්ගලයාගේ ඡායාරූපයක්. කළුසුදු ඡායාරූපයක් නම් වඩාත් සුදුසුයි. මේ දේවල් සූදානම් කරගත්තට පස්සේ ඔයා මුලින්ම කරන්න ඕනේ චිත්‍රය අඳින කඩදාසියේ වම් රූපයේ දැක්වෙන පරිදි කොටුවක් අඳින එක. ඊට පස්සේ දකුණු රූපයේ දැක්වෙන පරිදි එම කොටුව අඟල් එකේ කොටස් වලට බෙදා ගන්න ඕනේ. එතකොට ඔයාලට රූපයේ දැක්වෙන පරිදි ග්‍රිඩ් එකක් ලැබෙනවා. දැන් ඔයා කරන්න ඕනේ සිරස් අතට ඇති කොටු වලට A, B, C, D ලෙස නම් කරගන්න එක. ඊට පස්සේ තිරස් අතට ඇති කොටු වලට 1, 2, 3, 4 ආදී වශයෙන් නම් කරගන්න ඕනේ. ඒ උදාහරණය වම් රූපයෙන් දැක්වෙනවා. ඊළඟට ඔයා අඳින්න බලාපොරොත්තු වන රූපයත් ඒ ආකාරයටම පෑන භාවිතා කරලා කොටු ඇඳගෙන නම් කිරීම කරගන්න ඕනේ. දකුණු අත පැත්තේ රූපයෙන් දැක්වෙන්නේ එලෙස කරගත් උදාහරණයක්. ඔන්න අපි චිත්‍රය අඳින්න සූදානම්. දැන් ඔයාලට කරන්න තියෙන්නේ අදාළ කොටුවට අදාළ පුංචි කොටස බැගින් අපේ කඩදාසිය අඳින්න පටන් ගන්න එකයි. උදාහරණයක් ලෙස D5 කොටුව ගත්තොත් අපේ රූපයේ එම කොටුවට අදාළ කොටස අපේ චිත්‍රයේ D5 කොටුවේ අඳින්න ඕන. එලෙස දක්වලා තියෙන මේ රූප රාමු බැලුවම ඔයගොල්ලන්ට තේරෙනවා චිත්‍රය දිගටම සම්පූර්ණ කරන්න යන්න ඕන විදිහ. මුලින්ම රූපයේ වටේ සීමාව ඇඳ ගැනීම වඩාත් පහසුයි. ඉන්පසු ක්‍රමක්‍රමයෙන් රූපයේ දැක්වෙන පරිදි සියලුම කොටස් ඇඳ ගැනීම සිදු කරගන්න ඕනේ. චිත්‍රය සම්පූර්ණයෙන් ඇඳගත් පසු කොටු ටික මකා ගන්න ඕනේ. ඊට පස්සේ HB 3 සහ 5 වර්ගයේ පැන්සල් භාවිතා කරලා ක්‍රමක්‍රමයෙන් චිත්‍රයේ අඳුර එළිය ඇති තැන් ෂේඩින් කරගන්න ඕනේ. අන්තිමට සියලු කොටස් ෂේඩින් කරගත් පසු මෙන්න මේ විදිහට චිත්‍රය නිමා කරගන්න පුළුවන්. ඔයා අඳින පළවෙනි චිත්‍රයෙන්ම මේ තරම් හොඳට අඳින්න බැරි වෙන්න පුළුවන්. හැබැයි ක්‍රමක්‍රමයෙන් උත්සාහ කරලා ඔබේ දක්ෂතාවය වැඩි දියුණු කරගන්න පුළුවන්. එහෙමනම් දැන් මේ ආකාරයෙන් මා විසින් ඇඳලා නිම කරගත්ත චිත්‍ර කිහිපයක් බලලා ඉමු. ඔන්න ඔයාලත් මේ විදියට ඔයා වඩාත්ම කැමති කෙනෙක්ගේ චිත්‍රයක් අඳින්න උත්සාහ කරන්න. ඊට පස්සේ ඔයා ඇඳපු චිත්‍ර අපිත් එක්ක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. අපේ MTM Production YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් තවත් මේ වගේම වෙනස්ම වීඩියෝ එකකින් හම්බෙමු. Bye.